කෙල්ලෝ කියන ජාතිය මචං පිරිමි හිත් වලින් ඉල්ලන්නේ හරි අමුතු දේවල්. රයිට්? ඒගොල්ලෝ පැය 24ම උඹත් එක්ක කෝල් එකේ ඉන්න ඉල්ලන්නේ නැහැ. හරිද? උඹෙන් රාජමාලිගා හදලා ඉල්ලන්නේ නෑ. උඹෙන් ලැම්බෝගිනි ගෙනල්ලා ඉල්ලන්නේ නෑ. උන් ඉල්ලන්නේ මචං දවසට පැයක් දෙකක් හරි පොඩ්ඩක් හුරතල් වෙන්න නේ බං. හරිද? ඉතින් උඹට මචං උඹේ කෑල්ලව චුට්ටක් හුරතල් කරන්න බැරි නම් උඹලා ලව් කරන්න එපා. රයිට්? එහෙම තමන්ගේ කෙල්ල වෙනුවෙන් ටයිම් එකක් දෙන්න බැරි කෙනෙක් ඉන්නවා නම් ආදරේ කරන්න එපා. මොකටද ආදරේ කරන්නේ? ආදරේ කියන්නේ මචං කෙල්ලයි කොල්ලයි දෙන්න එකතු වෙලා හදාගන්න කනෙක්ෂන් එකක්. ඒකට දෙන්නම ඉන්න ඕනේ. එකෙක්ට විතරක් තනියෙන් ලව් කරන්න බෑ. දෙන්නම එකතු වෙලා ආදරේ කරන්න ඕනේ. කෙල්ල උදේට ගුඩ් මෝර්නින් එක දානවා නම් කොල්ල රෑට ගුඩ් නයිට් එක දාන්න ඕනේ.